ඉතිං සීදනටව සාදරය පිළිගන්නවා පහිදුවක YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක. ඉතිං අද මං කියලා දෙන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ PC එකේ ස්පෙસિෆිකේෂන් බලාගන්න ගියා තියෙන ප්‍රශ්නයක් තමයි හැමෝටම තියෙන හැම කම්පොනන්ට්ස් එකකම විස්තර සාමාන්‍ය Windows එකකින් බලාගන්න අමාරුයි. නැත්තම් ලැප්ටොප් එකක් එහෙම ගත්තොත් එහෙම ලැප් එකේ මොඩල් නම්බර් එහෙම Windows එක ඕපන් කරලා හොයාගන්න ගියාම හරි කරදරයි. නැත්තම් මදර් බෝඩ් එක ගත්ත මඩල් බෝඩ් එකේ මොඩල් නම්බර් එක හොයාගන්න ගියාම ඒකත් හරි කරදරයි. ඉතින් මේ හැම කරදරයකම හැම සොලියුෂන් එකකටම විසඳුමක් තමයි අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ. ඉතින් බලමු මොකක්ද කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්න ඕනේ. ඉතින් මේක ඉවරනකම් බලන්න ඔයගොල්ලන්ට ගොඩක් දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඔයාලට දන්නේ නැති දෙයක්. නම් බලමු මොකක්ද කියලා. ඉතින් මේකට ඕන GPU reset කියන මෙන්න මේක. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් teach power up කියන එකට આવත් ඔයගොල්ලන්ට මේ විදිහට download GPU reset නෙමෙයි මට ඕනේ CPU reset එක. sorry සමා වෙන්න. මට ඕනේ CPU reset එක. ඉතින් ඔන්න ඔක තමයි මට ඕනේ. ඉතින් මේ විදිහට ආවට පස්සේ මට මේක ඩවුන්ලෝඩ් කරගන්න ෆ්‍රී තියෙන්නේ. ඉතින් මට ඕනේ ඉංග්‍රීසි version එක. ඉතින් බලමු. මම මෙතන setup කෙනෙක් ගන්නවා. මට ලේසි මොකද setup කෙනෙක් ගත්තට පස්සේ හරි. ඉතින් මම මේක ඉදිරියට close කරගන්නවා. ඊට පස්සේ මම මේක download කරේ තැනට යනවා. ඉතින් මෙතන programs වල මේ තියෙන CPU reset කියලා. ඉතින් මේ විදිහට මම මේක install කරගන්නවා computer එකට. ඊට පස්සේ වල පේන මෙන්න මේ වගේ icon එකක් තමයි පේන්නේ. ඉතින් ඔකට like කරලා පස්සේ ඉතින් මම මේක ටෙස්ට් කරන්නේ මගේ PC එකේ. ඉතින් බලමු මේ වෙද්දි මගේ එකේ මම වෙනස් කරලා තියෙන වෙනස්කම් එක මම ගන්නොත් තියෙන්නේ කියලා. ඉතින් මම මේ වෙද්දි මගේ PC එක use කරන second CPU එක තමයි මේක. mainly CPU එක තියෙනවා අනිත් එකත් මේ තමයි මම mainly වැඩ කරන ගන්න CPU එක. ඉතින් ඔයගොල්ලන්ට games එල්ලම් කරන්න ගිහින් මම අනිත් CPU එකකින් කියලා ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් මේ තියෙන්නේ මගේ CPU එකේ තනිකර විස්තරය ඔයාලට පේනවා ඇති. ඉතින් ඊළඟට බලන්න පුළුවන් ඔයගොල්ලන්ගේ CPU එකේ cache memory පිළිබඳව ඔයගොල්ලන්ට විස්තරයක් දාලා අවබෝධ කරගන්න පුළුවන් මේ පැත්තේ side එකට આવොත්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ motherboard එක ගැන සම්පූර්ණ විස්තරයක්. ඒ වගේම ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ මේ විදිහේ තියෙන RAM එක ඔයගොල්ලෝ RAM දෙකක් ගහලා තියෙන්නේ single RAM එකද ගහලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ motherboard එක dual channel RAM support කරනවද කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහ RAM වල විස්තර ටික උඩට බලා ගන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලා graphic card එක හැම්බද කරන පොඩි පොඩි විස්තර ටික බලා ගන්න. ඊට පස්සේ ඔයාලට ඔයගොල්ලන්ගේ CPU එක bench එකක් කරලා බලන්න ඔයගොල්ලෝ කොච්චර හොඳ තියෙනවද කියලා. ඒක හදන්න මෙන්න මෙහෙමයි. ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ඔයගොල්ලන්ට කැමති CPU එකක් ගන්න. ඉතින් මේ තියෙන්නේ අපි බලමු මෙතන i5 KCS CPU එකක් තියෙනවා. බලන්න මගේ කැමති i7 CPU එකක් තියෙනවා. නැද්ද ළමේ තියෙන i5 නේ. ඉතින් මෙතන CPU ගොඩාක් තියෙනවා. ඔයගොල්ලන්ට benchmark test එකක් කරගන්න. කෝස් 4 CPU 7 CPU උන්තරන් තියෙනවා. ඉතින් මෙහෙම දීලා ඊට පස්සේ bench CPU කියලා දුන්නා පස්සේ ඔයගොල්ලන්ගේ CPU එකේ score ගන්න මේ CPU score ගන්නයි වැටෙනවා. ඉතින් විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ CPU එක හොඳද නරකද කියලා මේකෙන්. ඉතින් අද ඉතින් ඔච්චර තමයි මම කියලා දෙන්නේ මේ වීඩියෝ එකේ. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් like කරන්න කමෙන්ට් කරන්න share කරන්න තමයි කරන්න එපා. එහෙනම් ඊළඟ දවසේ හම්බෙමු මේ වගේ අලුත් වීඩියෝ එකකින්. ඔයගොල්ලන්ට සුබ දවසක්.